Iya, oke, awalnya lah. Ayo lah. Kamera auto getta. අර පේන දියැලේ උඩටම යන්න තමයි යාගෙන ඉන්නේ. වතුර පාර දිගේ යන්න තියෙන්නේ. ආයිබෝන් ඔන්න ඉතින් මම අද යන්නේ දියැලක් බලන්න. දියැලක් වුවට මේක අපි බලන්න යන්නේ මේ දියැල පටන් ගන්න තැනටම යන්න උත්සාහයක් දෙනවා. පුළුවන් උපරිම උත්සාහයක් දෙනවා. හරිම ලස්සන දියැලක් තමයි මේක. වැඩි ජනප්‍රිය නෑ. ඒ වුණාට මේක හරිම ලස්සනයි. මේක තියෙන්නේ බලංගොඩ ටවුන් එකේ. ඉඳන් කිලෝමීටර් 20ක් විතර ඇතුළත වෙන්න තමයි තියෙන්නේ මේ දියැල. කැලේ මැදින් යන්න තියෙන්නේ. මෙතනට එන්න පුළුවන්. ඔයාලට එන්න පුළුවන්. මම මෙතන දියැලේ ලොකේෂන් එක අහලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඉතින් මෙතනට එන්න පුළුවන්. සාමාන්‍යයෙන් පවුලේ හැමෝටම නම් එන්න අමාරුයි මෙතනට. මොකද කැලේ මැදින් යන්න තියෙන්නේ. කොල්ලොන්ට වගේ නම් අවුලක් නැහැ. ඉතින් මේ මෙතනට එන්න මම ඉස්සරහට විස්තර කියන්නම්. හරි. අපේ දියැලේ ටිකට එක ලඟ වෙනවා. මොදිනේ වතුර පාර. දියැල ඉවරලා යන වතුර පාර තමයි මේ ගහගෙන ඉන්නේ. අරුන් පිරිසුදු වතුර. මොකක් අවලක් නැහැ. කැලේ මැදින් එන උල්ලාරම් වලින් පිරිලා එන වතුර තමයි මේ තියෙන්නේ. ඉතින් අපි දියැල පේන මානෙට ආවා දැන්. තා පොඩි වෙලාවකින් අපිට දියැල දිස් වෙනවා. ඉතින් අපි දියැල පේන මානෙට ඇවිල්ලා ඉන්නේ. පාරේ ඉඳන් විනාඩි 10ක් වගේ යද්දී ආව හැකියි මෙතනට. ප්‍රධාන පාරේ ඉඳන්. අර පේනවා දියැල ඔයාලට. අපි මේකේ පටන් ගන්න තැනට තමයි අද යන්න බොහෝ දුරට සාකච්ඡා කරන්නේ. කැලේ මැදින් උඩහට පටන් ගන්න තැනටම තමයි යන්න ඉඳාගෙන ඉන්නේ. අපිත් එක්ක කොල්ලෝ 4 දෙනෙක් ආවා තව. ඉඳි යන උඩහ. අපිත් යමු උඩහ. මේ පේන පළවෙනි දියැල තමයි අපිට මේ පේන්නේ. මේ පේන දියැලේ මේ වතුර පාර දිගේ අද අපි උඩහටම යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අර පේන උඩහට පේන මේ මෙතනින් වතුර පාර මෙහි යනවා කැලේ ඇතුළට දිගේ. අපි ආවටත් වඩා අමාරු පාරක් තියෙන්නේ දැන් යන්න. බලමු ඉතින්. අලුත් අත්දැකීමක් හින්දා අපි යනවාද කැලේ මැදින් දියැල පටන් ගන්න තැනට. මෙතනින් තමයි යන්න තියෙන්නේ දියැලේ උඩට යනවා නම් යන්න තියෙන්නේ මේ වතුර පාර දිගේ උඩහට යනවා නම් මෙතනින් යමයි යන්න තියෙන්නේ. මේ කොහෙන්වත් උඩහට පාරක් නැහැ. ඉතින් අපිට යන්න තියෙන එකම පාර මෙතන කැලේ මැදින් යමු. ඒ ඔය තියෙන පාර. අන්න අරේ තියෙන බල ළඟ පාර. මේ දින පාර හම්බුණා. පාර හොයාගත්තා. මුදමයි පාර හොයාගත්තේ. ඉතින් මේ පළවෙනි දියැලේ උඩට ආවා. මෙතන නම් ගැඹුරු වලක් වගේ තියෙන්නේ. පළවෙනි දියැලේ උඩ ඉන්නේ දැන්. ඉතින් අපේ පහළ දියැල.
අර දෙන්නේ අපි ආපු දිහා. අරෙන් අපි ආපු දිහා. මේ තමයි දියල්ල. මේක දිගේ උඩහට යන්න ඕනි. අපිට තව දියල්ලක් හම්බුණා. දැන් අපිට දියැලේ ඔක්කොම අතර පහළ පොඩි එකක් හම්බුණා. ඊට පස්සේ ඒකයි ඔක්කොම දියැලි තුනයි. ආවත්ම අපි ඉස්සරහට මේක දිගේ අපිට යන්න දෙන්නේ මම කියන්නේ මෙතනින් තමයි යන්න. අමාරු පාරක් කැලේ මැදින් යන්න තියෙන්නේ. අනුත්ම අත්දැකීමක්. එතන අනියර රාජ්‍ය ලෝකාවක් මැදින් අතර යන්නේ. අපි මේ දියැලෙනොත් උඩහට යනවා. මේ යන්න තියෙන්නේ. මොන බලන්න කැලේ නැති. ලස්සන ගහක් හම්බුණා. මේකේ ගහේ එතිලා ගිහිල්ලා තියෙනවා ඔයාලට පේනවා. මේ ගහට මේ එතිලා ගිහිල්ලා තියෙනවා තව ගහක්. මේක වැලක් වෙන්නත් බෑ මොකක්ද දන්නේ නැහැ. නම නම් දන්නේ නැහැ. හයියයි. මේ තියෙන ප්‍රධාන ගහ. මේකට අමතරව තව වැලක් එතිලා ගිහිල්ලා තියෙනවා මේ ගහේ උඩටම. ලස්සනයි මේකත්. ස්වභාව ධර්මයේ ලස්සන නිර්මාණ තමයි මේවා. ගම ඉස්සරහට තව මොනවද හම්බ වෙන්නේ බලන්න. තවත් උඩට ආවා. හරිම සතුටුයි. මේ සතර සල්ලි වලට ගන්න බෑ. අපේ ගොල්ලෝ දෙන්නා ඉන්නවා. චතුරංග, විජිත, සායින්ද. උලා රැජ්‍යකාරයා. ඉතින් අපිට හම්බෙච්ච තුන්වෙනි දියැලේ උඩ තමයි මේ ඉන්නේ. ආව වතුර පාර ඉවර නෑ. තාමත් මේ කැලේ මැදින් වතුර පාර වෙනවා අපිට බලාගන්න පුළුවන්. ඉතින් මෙතන ගාමරම් පාර අමාරු නෑ. මේ උඩහට යමු. බලන්න මම හම්බ වෙන්නේ. අතර පාරේ එන්නේම අඩු වෙනවා. පහළට යද්දී මොකද මේ කැලෙන් වතු පොඩි අලවල් වලින් වතුර එකතු වෙනවා. උඩහට යන්න වතුර පාර අපිට අඩු වෙනවා බලා ගන්න පුළුවන්. මේ උඩේ ඉඳන් ලිස්සගෙන ඇවිල්ලා ගස්සේ එහෙම මුල උඩ තියෙන්නේ. ගහේ කොළ ටික යට ගහේ මුල උඩ. කැමරාව අටව ගත්තා. අර තේන දියැලේ උඩටම යන්න තමයි යාගෙන ඉන්නේ. වතුර පාර දිගේ යන්න තියෙන්නේ. කැමරාවත් වැඩි. බලමු කොහොමද වෙන්නේ කියලා.
දවසේ වුණා. ඒ දියැලෙත් උඩටම ආවා. මේ යාළුවෝ ටික බලලා හැ. යන්න වතුර පාර ගොඩක්ම අඩුයි. කොන්ක්‍රීට් ගන්න තැන තියෙනවා මම හිතන්නේ මිනිස්සුන්ට මෙතන වතුර ගන්න. ඇතිනේ ඉතින් නම් වතුර පාර ගොඩක්ම අඩුයි. ගමන නිම කරා. දියැලේ පුළුවන් තරම් උඩරින් උඩහටම ගියා. අපි දැන් නාන්න යන්නේ. ඉතින් ඔන්න අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. අපි දියැලේ කෙරවලටම ගිහිල්ලා පහළට ඇවිල්ලා ආයේ නෑවා. නාලා දැන් ආයේ ගෙදර යන ගමන් ඉන්නේ. කාටවත් කරදරයක් නැහැ. ඉතින් ඔයාලටත් මෙතනට එන්න පුළුවන්. කැමති නම් බලංගොඩට ආවොත් බලංගොඩ ඇතුළට කිලෝමීටර් 20ක් වගේ ඇතුළට වෙන්න තමයි මේ පරිසරය පිහිටලා තියෙන්නේ. හරිම ලස්සන පරිසරයක් ඔයාලා දැක්කා. වතුර ගොඩක් පැහැදිලි, වතුර ගොඩක් පිරිසිදුයි. ඉතින් ඔයාලා මෙතනට එනවා නම් මම මෙතන ලොකේෂන් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් එතනින් චෙක් කරලා ඔයාලට මෙතනට වෙන්න පුළුවන්. මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා. අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු.